kamu tuh ada honda kalau tuh ini kayak apa nih gak ada karena bang ini bukan ini video karena kan terang bela aku tuh bunda tidak sah mungkin kian kamu ini ada deh tamil ini kamu tuh tak balan itu nempat kita terang nih dengan taran dia nih paham nih kalau cerita dia lalu berapa ada berapa dia nah hal dia aku paham cuma ini kau mau dikenal sah nama silam teh terang nih kiri bela milih pertanyaan kita tuh ini ada bela kini kat kita nama silam teh job buat mana aja malah pernah aku kenal dikira kini paham ini sektor kita sah Lankai post kerat nih tenda pulang ini pudi pudi kata dia kemang make make video ini kata keram lah boleh bising ya kemang pulang pulang nala beda kerana kemang video kita kali kita kurang lah enak kita lain di kita mukadu farming indah itu angin nak kita sah alat yang apa kita ada sama harungi rasa order lati ini mukadu kila ada aja kerana pulang ini enak malam istirahat. Makanya video itu apa lah? Gudak dene kayaknya main dene. Betulnya government orang siapa anuak kita lah. Mahalnya, kemudian itu main kohomade, nama silam de farming mau dene. Iya nih kan? Makanya dene makai, mak betulnya kayaknya gudak kata orang tuh nunggu deh. Makai, mak betulnya main dene kayaknya video ya. Karena mak paling kalah tuh no video kan main dene susuka mone, mona ada record company kira. Main dene tiriannya video kan kira link itu mandarana pas comment ke saat share nih ke. Walau balan aku dek tiye nak komen dekam mangga apa u edik kianna aku dek tau mat New Zealand tu dia ni rules tu kita mai edisa mangga edik kian Mister kerana tu inang mana ter meter kata awen dekuna aku dek New Zealand tu mewen aku dek company sula milk price dek kian dek api supply kan porter ala lagi orang company milk price produk adu bela dia na selengkol dollar dek ni sama ni kia urut dia atai matam dia atai kita bahkan orang kia Dah dollar ekaknya yang adu berapa? Ini masih tawat satu panahai gan yang adu bola tu ni kira deng. Ini ni kotor ayah gan tu behalat dia nama. Ikat tikkala rasa ola mereka entaram godap balapan ni alu tu yang inna inna khati ni mereka entaram subah aranci ak kian dua dia ak mereka subai. Ia kerana rasa ola inna bagi masa ha itu le inna arna itu sa alu tu ayat yam yam balapan menua. Making alat tadi aku ready pun balap ayam melati, no samaharu tu, entar mana rasa netive cekat kini ni rasa kini farmers lada melati ni, ni kalau production ni kat tempat tamai ni kalau langgah ada amati ni, production ni kat dollar kai panah kita adu na atas se, samaharu tu stop ni kat padi kebun atas se, guna labek nanti ni sa, kini, tapi pada satu desi pun hai tuh siapa, mereka mana ekena ada kan, tu ekena ayang karan ni, mama dan langka tu, atar tu ni. Samaharu mana kata kene, mama aturan nanti ada kata kerana, kena job kalau dia ni kira samaharu tamang, bagi alu angge alu hara marga kata kerana, dan itu langkah hatra dengan ekta rasa hatra mami, aing ni kira dia nuah kene, he tu tamai salary kebawaan beri kema, dengan bela, mama dan hatra dengan kita mana samata, ina ada, nanti dan nai, kita mana terus wala New Zealand tu ina FP group kalau belu hama, ni he New Zealand salah dal dia nuah farming kerana ya. Pahle ya istop ke gudak kah dah dino, tamang wedekan farm making notice ya dulu lah payment keran lebih ak neh ini sa minne meda ini pota farm making ayunin dekila, kita lalu teringat pota meh dino 90 day trial period ya, ini dawas anu ya tu leda, orang kene orang melawa kah ayun keran dekula, prasnya kene aku tu bodi operation niat dah la, ini passe samaan ya puluang, lepo he tu matan itu ayun keran dekah, hebat oke, lalu tayar Aing mana lagi itu? Padahal making kena nampak tu deng. Budak dina farming enda balon sah. Kene samar dewa legal ini nanti krama marketing ini orang yang illegal ke memang. Bisa ke genuine? Eka pe langkawi apa tu orang kerana ni? Budak mehe ini samar langkawi kerana apa? Thamang ini farm mekata kene apa yang mau ke farm mana? Kene datang datang kene kau kita mungkin bisa kerana apa? Kene kerana apa? Halimali, manggo ganang, pemandu laksa, bisak, cibahak, panahak, etteak, ini, orang ganang kita dapat tin, wah. Manggo ganang New Zealand itu, ada, masa tu nak kari, hayak kari, bo, farm meke, mang, bo weda kerapang, apa ini pasi umur kita, bo betering ayingin, ayingin lah, rasa aku dia andori kira. Eh, macam la, eh kadang kita pun bisnes tak kerangin, ni, godak dina keran ni, ekor masa tu nak, masa hayak kita, kau orang ikhnan langkah yang laksa, istilah yang, etteak itu nak ganak dia lagan, wah. Kebanyakan gudak kelantan adu ma padi ya, adu ma betul betul ni, pegang adu kerela.
මොකද අපේ අය බලන්නේ කොහොම හරි එන්නෝ ඇත්තට මේක හොඳයි. එහෙම ඇවිල්ලා පස්සේ ෆාම් වලට මාරු වෙන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. වේකන්සි ඕනද? හැබැයි දැන් මෙතන ඉර ප්‍රශ්නේ තියෙන්නේ දැන් මේ වගේ වෙලාවක කෙනෙක් ආවොත් දැන් පහුගිය දවස්වල ආපු කට්ටිය කියනකොට සීසන් ෆාම් එකේක සීසන් එකේ ජූලි ජූලි ඉඳන් සැප්තැම්බර් ඔක්තෝබර් නම් ෆාම් වල වැඩ තියෙනවා. එතනින් පස්සේ සීසන් එක නෝමල් එන තර බිසි නැහැ. එතකොට අපි කියමු දැන් ස්ටාෆ් එක පස් දෙනෙක් ඉන්න ෆාම් එකකට අපි කියමු වාව ගන්නේ පස්සෙනියකට පාලම කෙන ආයතනයේ. එතකොට සමාන කාවින්නකෙන් පස්සේ මේඩිමකෙන් පස්සේ ඔය ෆාම් එකට පස් දෙනෙක් ඕනේ නැහැ අතරම. හැබැයි ෆාම්ස්ලා යාව තියන් ඉන්නවා කොහොමත්. මොකද ආයෙත් ඊළඟ සීසන් එකට අලුත් කෙනෙක් ගන්න උඩ නම් තමන්ගේ පරණ කෙනා තියාගන්න හොඳ නිසා. හැබැයි දැන් අර වගේ වුණාම වෙන්නේ මොකද ඔයාව ගන්න කෙනා ඔයාට මාස 3න් හරි 6න් හරි යන්න කියනවා. හැබැයි මේ වෙලාවේ ඔයාට ගිහිල්ලා හොයාගන්න ජොබ් හරිම අඩුයි. ඒ කියන්නේ ජොබ් තිබුණාට ටිකක් ගොඩාක් අඩුයි. කියන්නේ ෆාම් එක වේකන්සියක් ආවට ඒ ෆාම ඔයාව කියන්නේ මේකලක ෆාම් එක කෙනෙක් අයින් වුණත් අලුත් කෙනෙක් ගන්න බලන්නේ නැහැ. මොකද මේ වෙලාවේදී ප්‍රයිස් පස්සෙත් එක්කලා එයාලා අලුත් කෙනෙක් ගන්න බලන්නේ නැහැ. ඒ නිසා ඒක ලොකු අවදානමක් තියෙනවා ඔයාලට. දැන් අර ගන්න කෙනා ඔයාට ගැරන්ට් කරන්නේ නැහැ නෝ අදිකරම් තියා ගන්නවා කියලා. එයා ඔයාට ෆාම් එක අයින් වුණාට පස්සේ ඔයා කොහෙද යන්නේ? වාඩි ඉන්න තැනක් තියනවද? ආ අතේ තිබ්බ සල්ලි උතුරුද? ඔය ඔක්කොටම ප්‍රශ්නේ තියෙන්නේ ඔයාට ෆාම් එක අයින් වුණාට පස්සේ ඔයාගේ වීසා එක. ඒ කියන්නේ ඔයාට වැදිලා තියෙන්නේ ඒ හිටපු ෆාම් එකේ නමට වීසාවක්. ඒ කියන්නේ ඔයාට නිව්සීලන්ඩ් ඇතුලේ ඉන්න වැලිඩ් වීසාවක් නැහැ. ඔයා මොකක් හරි වීසාවක් දාගන්න ඕනේ. මොකල් දාන වීසා එක? ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ කියන්නේ සමහරට ඔයාට මොකක් හරි අලුත් ජොබ් එකක් හමුණුත් වීසාවක් දැම්මට පස්සේ ඔයාට ඇතුලේ ඉන්න ලීගලි ඉන්න පුළුවන්. මම හිතන්නේ ඊටමතර විසිට වීසා එකකුත් දාගෙන ඉන්න පුළුවන්ද කොහෙද? මං හිතන්නේ කම හරියට දන්නේ නැහැ කියන්නේ. ඒවට ඒකෙතින් ඒවට ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා චුට්ටක් කල්පනා කරන්න මේ වෙලාව ඉගෙන. ඊට අමතරව කියන්න ඕන තමයි මොකද මේ වෙනකොට මට මං හිතන්නේ මැසේජ් කරපු ගොඩක් දෙනා ලංකාවේ සමහර ලෙවල් 3 4 කෝසස් එක කියන්නේ මං හිතන්නේ දැන් ඇත්තරම මේ ටියුෂන් ක්ලාස් පටන් ගන්න වගේ ලංකාවේ කෝසස් පටන් ගන්න තියෙනවා. ඩේරි ෆාමින් වලට නිව්සලෙන යවනවා නිව්සලෙන තරම මේ පිටරට යන්න පුළුවන් කියලා. හැබැයි කියන්න ඕන දේ මං හිතන්නේ කෝස් එකක් අතර මේ වීඩියෝ එක කට් වෙනවා. මොකද මේ ෆෝන් එකේ මොකද ෆෝන් එකේ වීඩියෝ කරන බැටරි වැස්සා. සරත් මේ පටන් ගන්න කලින් මේ පටන් ගන්න මොකද මේ දැන් මේ සතුටික මීටින් වලට යවන්නක මං ඉන්නේ පිට්පෑඩ් එකේ කැමරලා. අතර වෙන වීඩියෝ කරන්න ටයිම් නැහැ. මෙයාගල තමයි මේ වීඩියෝ කරන්න. අපි අතර මේ කතා කරගටි මේ ලංකාවේ ටියුෂන් ක්ලාස් වගේ මේ පටන් ගන්න මොනවද ඩේරි ෆාමින් කෝස් ගැන. මොකද සමහර කෝස් තියෙනවා ලක්ෂය එකහම ලක්ෂයයි ලක්ෂය කම වගේ ගණන් ලෙවල් 3 4 ඒ වගේ ගොඩක් කෝස් තියෙනවා. මොකද හැම ගොඩක් දේව තැන් වල කියන්නේ මම දන්නේ නැහැ මොනවා කියලා දැන්න මට කතා කරපු අය කියන දේවල් මම කියන්නේ. එයාලා කියන්නේ ඒ කියන කෝස් එක කරලා නිව්සීලන්ඩ් එන්න පුළුවන් කියලා. ලෙවල් ගොඩක් කට්ටිය ලෙවල් 4 ගණන් කිව්වේ. අතර මේ සමහර ජාවරම් කරගෙන ජාවරමක් කියන්නේ මොකක්ද කෝස් එකක් පටන් අරගෙන ඒක ප්‍රොමෝට් කරනවා ඒකෙන් නවසීලන්තයට යන්න පුළුවන් කියලා. ඊට පස්සේ අපේ කට්ටිය දැන් සමහරු කලින් ඉස්සර ගොඩක් කට්ටිය රැල්ලට කරා රූපතලාවේ ලිපිකේ වටන කෝස් එක. මම හිතන්නේ ඒක ලංකාවේ ගොඩක් දෙනෙක් කරලා ඇති. මේ සමහර ඉන්නවා හොඳ රස්සා කරන සමහරට බැක් මැනේජර්ස්ලා ඉන්නවා වගේ එයත් එක් කරලා තියෙන. මොකද ඒ කෝස් එක කරාම නවසීලන්ත යන්න පුළුවන් කියලා. මම ওই ගැන සමහරට කලින් වීඩියෝ කරලා ගොඩක් දෙනා සමහරට මේට අවුරුදු දෙකකට කලින් බලලා තිබ්බා. හැබැයි ඒ කට්ටිය දැන් මේ වීඩියෝ බලනවා නම් ගොඩක් දෙනා තාමත් ලංකාවේ මොකද මේ ඒ කෝස් එක කරා කියලා එන්න බෑ. මොකද මගේ දැන් මම දාපු දැන් ලින්ක් එක දාලා තියෙන වීඩියෝ බලන්න ඇත්තටම මොනවද අවශ්‍ය සුදුකම් කියලා. මේ කෝස් එකක් ඇත්තටම දැන් මම දැන් අලුත් ගොඩක් කට්ටි කරන ලෙවල් 4 කෝස් ගැනත්. ඇත්තට මේ කෝස් මේ ඩේරි ෆාමින් කිසි දෙයක් දන්න කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන්. හොඳ කෝස් තියෙනවා නේද? මේ හොඳ කෝස් තියෙනවා තමයි කියන්නේ මාස 5 6 මාස 6 ලෙවල් 4 තියෙන මාස 6 ෆුල් ටයිම් නැවතිලා ඉඳන කෝස් තියෙනවා. මේ වගේ කෝස් එකක ෆාම් එකක් ඇතුලේ ඇක්ටිකල් ගන්න ගමන් ඉගෙන ගන්න ගමන් කෝස් එකක් ඇත්තටම හොඳයි. තවත් සමහර කෝස් තියෙනවා ඔන්ලයින් මාස 6ක් හරි 3ක් හරි ලෙවල් 4 දෙන ඔන්ලයින් ප්‍රැක්ටිකල් සමහර ඒවා නැහැ. සමහර ඒවා ප්‍රැක්ටිකල් කියලා සතියට එක දවසක් පැය කීයක් කර යන්න තියෙනවා කියලා තමයි කිව්වේ. මම දන්නේ නැහැ කොහොමද කියලා.
ඔක්කොම දන්නේ ඔන්ලයින් උගන්නලා සතියට එක දවසක් ප්‍රැක්ටිකල් කරගෙන සති 4ක් මාස 4ක් ගියොත් අර දවස් 24ක් ගිහිල්ලා කොහොමද ඩේරි ෆාමින් කියන දේ හරියටම ඉගෙන ගන්න කියන දේ උගන්නන්නේ කියලා මම දන්නේ නැහැ. එහෙම ඉතාල කෙටි කාලෙකින් ඉගෙන ගන්න පුළුවන් ෆීල්ඩ් එකක් නෙමෙයි. හැබැයි මූලික දැනුමක් ගන්න පුළුවන් ඒක ඇත්ත. හැබැයි ඔය කියන එක කෝස් එකක් කරා කියලාවත් ඒ කෝස් එකේ සහතිකේ ගත්තා කියලා ඔයාලට නවසීලන්තයේ වර්ක් වීසා එකකට කියලා. ඩේරි ෆාම් එකක වර්ක් වීසා එකකට එන්න අවස්ථාවක් කොහෙත්ම නැහැ. මොකද ඉමිග්‍රේෂන් රූල්ස් වල තියෙනවා අනිවාර්යෙන් ඔයාගේ වර්ක් එක්ස්පීරියන්ස් ලැබෙනවා. සහතිකේ කියන දේ ඔයාට හොඳයි ලංකාවේ හරි නැත්නම් අපි කියමු වෙන රටක මොකක් රටක ෆාම් එකක ජොබ් එකකට යන්න ඒකේ සහතිකේ වැදගත්කමක් තියෙනවා. මොකද ගොඩක් සමහර ලංකාවේ රස්සාවලට ගොඩක් දේවල් බලන්නේ සහතිකේ බලලා රස්සාවට ගන්න. නවසීලන්තයේ ඊට වඩා ටික වෙනස් දෙයක් තියෙන. මොකද මේ මෙයාල බලන්නේ එක්ස්පීරියන්ස්. ඒ නිසා කෙනෙක් මම දැන් අලුත් දැන් රස්සාවක් නොකරන කෙනෙක් ඒ වගේ කෝස් එකක් කරලා ඉස්සරහට ෆාමින් ෆීල්ඩ් එකට ඇවිල්ලා එක්ස්පීරියන්ස් හදාගෙන නවසීලන්තයේ ඉන්න එක ඒක තමයි හරියම ක්‍රමේ. ලේසින් එන්න පුළුවන් විදිය ඒකෙන් අවස්ථාවක් අනිවාර්ය දෙනවා. කොහොමද ගස් නැතුව මම හිතන්නේ අපි කියමු දැන් සමහරු ඉන්නවා මතව හමාරට අතන මම ටීචින් කරන කට්ටිය ගවර්න්මන්ට් රස්සා ඔබට නැත්තම් විශ්වාස කරන කමන්න තමයි විශ්වාස කරන ගමන් කෝස් එක කරමු කියමු තමන්ගේ රස්සාවෙන් එක්ක අයින් වෙලා ඒ කියන්නේ නවසී මේ කෝස් එක කරාම නවසීලන්තේ යන්න පුළුවන් කියලා ඒ යාලා හිතනගෙන 100%ක් යන්න පුළුවන් කියලා දෙන නිසා මේගොල්ල තමන්ගේ සමහර ලක්ෂ එකමාරේ පඩි ගන්න රස්සා තියෙනවා. ඒවෙන් අයින් වෙලා ඉවරලා අර කෝස් එක කරනවා. ඇත්තටම අන්තිමනේ ඒ කට්ටියට වෙන්නේ අර කිව්ව මිනිස්සෝ කෝස් කරන කට්ටිය කරන්නේ බිස්නස් එකක්. ඒගොල්ල මුදල් හම්බ කරන ආරම්භින් කරන මිසක් යාලා ඔයාලට සීනමවල තියෙනවා නවසීලන්තේ කෝස් එක කරාම යන්න පුළුවන් කියලා. අන්තිමට ඔයාලට දුයිපු ඔයාලා ඒගොල්ලට වීදම් කරම මුදලක් නැහැ. ඔයාලා මෙච්චර කල් හම්බ කරන් කරපු රස්සාවත් ඔයාලා නැතුව ගිහිල්ලා තියෙනවා. අන්තිමට වෙන්නේ අන්නේ ඒ නිසා කොහෙවත් කෝස් එක පටන් ගන්නත් බලයේ කෝස් එකක් කරන්න කලින් හිතලා බලන්න මොකද්ද මේ කෝස් එක කියලා. යනවනම් අඩුම නික මාස ලෙවල් 4 මාස 6 කෝස් එකක් කරනවා කිසි ප්‍රශ්න නැහැ. යන්න ෆුල් ටයිම් මාස 6ක ට්‍රේනින්ග් දෙකලා ඔක්කොම තියෙන කෝස් එකට එහෙම නැත්නම් ඇග්‍රිකල්චර් ඩිප්ලෝමා තියෙනවා animal husbandry ඩිප්ලෝමා තියෙන එක කියන දා ටික ෆුල් ටයිම් අවුරුදු දෙකක් තුනක් වෙනවා. ඒක අමාරුයි. අර වගේ ලෙවල් 4 වගේ ෆුල් ටයිම් කෝස් වලට නැතුව ඔන්ලයින් කරන කෝස් එකක්වත් ප්‍රැක්ටිකල් අනි කෝස් එකක් ඉන්න බෑ. හැබැයි ඔය මොන කෝස් එක කරත් ඔයාලා අනිවාර්යෙන් එක්ස්පීරියන්ස් හදා ගන්න. මොකද අර මං කලින් දැන් ඔය රස්සා නැති හිඟේ වෙන ප්‍රශ්නෙත් එක්කලා මං කියන්න ඕනේ තර සමහර වෙලා තියෙනවා දැන් ඔය අතරත්තම කෝස් සර්ටිෆිකේට් එකක් කරන්නේ සමහරවිට එක්ස්පීරියන්ස් බොරුවට හදලා අපෝය ඉන්නව නැත්තේ නෑ නවසීලන්ත ඕන තරම් ඉන්නව. හැම කට්ටිය එහෙම ඇවිල්ලා රස්සා නැති ගිය කට්ටියත් ඕන තරම් ඉන්නවා. මොකද මේ සමහරවිට වැඩ කරන්න ගියාම එයා දන්නේ නෑ අතරම සමහර කට්ටිය මේ සතෙක්ව අතක ළඟට ගිහිල්ලා තියෙන්නේ මේ නවසීලන්තේලා සමහරට අතාගේ සමහර කට්ටිය දන්නේ කකුල් හතරක් තියෙනවද කියලා දන්නේ නැත කට්ටිය ඕකේ. ඇත්තට මෙහෙම වුණාම වෙන්නේ සුසුකම් තියෙන කට්ටියට කවද දවසක එන්න බැරන. මොකද මේ වෙනකොට ඉන්දියාවට සහ බංග්ලාදේශයට ප්‍රශ්න කියලා ෆාමින් නෙමේ අනේ ෆීල්ඩ් වල ප්‍රශ්නයක් ලා තියෙන ඉන්දියාව සහ බංග්ලාදේශය අයගේ වීසා ක්‍රිකෙක් වෙනවා ලොකු ජවාරමක් යන නිසා. ඒ කියන්නේ මුදල් වලට බොරු ජොබ් ඔෆර් දීලා කොමන් ගෙනලා නිසා මේ අපු ගාවරමක් යනවා. මොකද මේ කිප්පට ගන්න තියෙන්නේ අතේ වීසින් යනවා. මම මේ සත්‍යත්ව ගන්නවා ඉන්නේ අපු ගාවරමක් කියලා තියෙන නිසා ඒ රටවල ටිකක් ගොඩක් ආයේ වීසා හෝල්ඩ් කරලා තියෙනවා මේ වෙනකොට. ඒක ලංකාවෙත් දිගටම ওই දේ වුණොත් ලංකාවටත් එන්නේ මම හිතන්නේ ওই ප්‍රශ්න මූණ දෙන්න වෙනවා. මොකද ඔයිට කලින් ওই දේ වුණා ලංකාවේ පිටදෙරට මම ගොඩක් තැන් වල කියලා තියෙනවා වීසා රිජෙක්ට් වෙලා යන්න වුණා. ඒ නිසා මං හිතන්නේ කෝස් එකක් කරනවා නම් හරියට හොයලා බලලා කරන්න. හැබැයි කෝස් එකක් කරපමණින් යන්න පුළුවන් කියලා එයාලා කියනවා නම් කොහොමද නෑ සමහර ගොඩක් කට්ටිය මම හිතන්නේ ඒජන්සිත් අල්ලගෙන ඒක කරා. මොකද ඔයාලා ඒජන්සියට ගියාම ඒජන්සියෙන් කියනවා මේ මෙන්න මෙතෙන්ට යන්න කියලා. එතකොට ඔයාලා හැතෙන්ට ගියාම හරිනේ කියලා. මොකද ඒජන්සියෙන් කියනවා ඔයා අර ඉන්ස්ටිටියුට් එකට ගියාම ඒගොල්ලෝ ඒකම කියන. එතකොට හරි ඒක තමයි ඇත්ත කියලා ඔයාලා ඒ කෝස් එකට ගන්නවා. සමහරු ඉන්නවා ලෙවල් 4ම කෝස් දෙක තුන කරපු කට්ටිය. ඒ කියන්නේ ඉස්සල්ලාම එන්එල්පී කරපු කට්ටිය ඉන්නවා. ඒක සමහරට එක්කෙනෙක් කිව්ව කමෙන්ට් කරපු එකක්. ඊට පස්සේ ඒක නාම ඕක නෙමෙයි මේක කියලා මම සමහර වීඩියෝ දැක්කා. මේ මේකෙන් අල්ල බලන ඊට පස්සේ
අර කරපු කට්ටිය ලක්ෂයක් එකමාරක් ගෙවලා කලින් කෝස් එක කරලා දෙවෙනි කෝස් එකත් ඒකම කරනවා. මම සල්ලි දැන් කරන්න කලින් ගොඩක් හොඳට හිතලා බලන්න අපරාධ සල්ලි ෆාම් මේක වැඩ කරලා එක්ස්පීරියන්ස් හදාගන්න ඔයාලට දවසක් අනිවාර්යෙන් නවසීලා දෙන්න පුළුවන්. හැබැයි මම දැන් කිව්ව අර ප්‍රශ්නෙත් එක්ක يعني කිරිමිලත් එක්කලා පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ටික කාලෙකට මම හිතන්නේ මේ කාලෙම ඇද මේ සීසන් එකේ දැන් මේ ප්‍රයිස් එක කියලා මේ සීසන් එකටම වගේ. ඒ නිසා මේ කාලෙ මම හිතන්නේ වේකන්සි ගොඩක් අලුතෙන් ඒ කියලා. ඒ නිසා සල්ලි කාටවත් සල්ලි දීලා රැවටෙන්න එපා, අහු වෙන්න එපා, අපරාධයක් වෙන්නේ. ඒ වගේම තමයි මම හිතන්නේ මේ මොකද දැන් මේ ප්‍රයිස් එකත් එක්ක ඇතුලේ ඉන්න කට්ටිය දැන් අපිටත් බලපෑමක් ඉස්සරහට නැත්තේම නෑ. මොකද පරණ කට්ටිය ගත්තොත් දැන් මම දැන් කොන්ට්‍රැක්ට් එකේ ඉඳලා මගේ බිස්නස් එකක් කරනවා. හැබැයි මම දැන් මේ ෆාම් එක අවුරුද්දක කොන්ට්‍රැක්ට් එකයි සයින් කරලා තියෙනවා. අපි මේක කියන ෆාම් එකෙන් අපිට මේ වෙනකොට කීයක් ගෙවනවද කියලා අපි අස්සම් කරලා ඉවරයි. කොච්චර සත්තුන්ට කෑමයි ගොල්ලෝ දෙනවද ඒ ඔක්කොම තීරණය වෙලා ඉවරයි. ඒ නිසා මට මේ අවුරුද්දේ කිසි ප්‍රශ්නයක් නෑ. මොකද මේ විදිහට යන්න පුළුවන්. හැබැයි ඊළඟ අවුරුද්දේ මේගොල්ලෙන් අපි බජට් හදනකොට මේගොල්ලොත් එක්කලා එයාලා අපිට කොච්චර ගාණක් දෙන්න කැමතියිද? එයාලා يعني සත්තුන්ට කොච්චර කෑම දෙන්න ඒක කොස් කටින් එනකොට එතකොට ඉස්සරහට තමයි මොන වගේ කියන අපිට සම්බෙන ලාභේ අඩු වෙන්න පුළුවන්. ඒක තමයි පරර ඉන්න කට්ටිය අපි ෆාම් මැනේජර්ගේ සිස්ටම් ෆාම් මැනේජර්ගේ හර්ට් මැනේජර්ගේ වුණොත් සාමාන්‍යයෙන් හැමෝකෙම අවුරුද්දේ සැරයක් වගේ පඩි වැඩි වෙනවා. හැබැයි මේ එන අවුරුද්දේ මම හිතන්නේ පඩි වැඩි වුණාත් මම හිතන්නේ දු ගානකින් වැඩි කරන්න පුළුවන් කියලා ෆාමස්ලට සමහර ෆාම් වල ජීවිතේ වැඩි කරන්නයක් නැහැ අතට කියන. සැලරිය ලොකුට වැඩි කරන්නයක් නැහැ. අනිත් වගේ මේ ෆීල් එක දැන් මේ පහුගිය කියන්නේ පහුගිය මම අවුරුදු දෙක තුන කොවිඩ් කාලේ වුණත් ෆාමස්ලා මේ නිව්සීලන්ත ෆාම් ෆීල් එක හොඳට ගියා. මොකද ෆාම් රන් වුණා, සාමාන්‍ය කිරි ගත්තා, මුළු ලෝකෙම වැහිලා තිබුණාට ෆාමෙන් ෆීල් එක වැහිලා තිබුණ නැහැ. අතරම හැමෝම වැඩ කරා. ප්‍රොඩක්ෂන් එකේ නම් ඒකලට හොඳ ඉන්කම් එකක් තිබ්බා. හැබැයි මේ අවුරුදු ටක් ප්‍රශ්නක් වෙලා තියෙන නිසා මම හිතන්නේ මාගේ බංකුව දේවල් ගැන පොඩ්ඩක් හිතලා බලන්න පොඩි වීඩියෝ එකක් දැම්මේ. පොඩ්ඩක් ගොඩක් තන වීඩියෝ මේ විස්තර අහපු නිසා මම හිතන්නේ මුල් ටික පොඩ්ඩක් අපහැදිලි වෙන්නද. මොකද මම බයික් එක යන ගමන් වීඩියෝ කරේ. මම හිතන්නේ සද්ද පොඩ්ඩක් අවුල් නම් ඒකට සමාවෙන්න. මොකද ටයිම් එකක් නැහැ අතර මේක කරගන්න මේ දවස් නිසා. එහෙනම් අලුත් වීඩියෝ එක ඉක්මනින් හමු වෙමු. මොකද මේ ඉස්සරහට එක විශේෂ තව වීඩියෝ එකක් එනවා. එහෙනම් අපේ ඩේරි ෆාම් මගේ නිව්සීලන්ත ඩේරි ෆාම් ඉන් නිව්සීලන්ත කියන Facebook page එක follow කරලා ඒක ට්‍රැවල් ෆාම් Facebook page එක මගේ Facebook group වලට මම ගන්න මේවා ටික follow කරලා කමෙන්ට් කට්ටි follow කරන්න මම තවත් අපේට් ගොඩක් දේවල් දෙන්න බලා ගන්න පුළුවන්. එහෙනම් මොකද මම නවතින මොකද පටන් අර ඉන්නේ live meeting කරනවා. මම යන්න ඕනේ වීඩියෝ කරකව ඉඳලා බෑ. මිසින් ටයිම් එක අපේ මිසින් කරන ගමන් ඉන්නේ. දැන් මමත් ඉතින් යන්න ඕනේ. දැන්ට රයිට්. එහෙනම් අලුත් වීඩියෝ එකක් පෙරමුණු සුබ දවසක්.